මං ස්ටඩි ඇඩ්වයිසර් ආයතනය ගැන දැනගත්තේ තාත්තගේ හිතවතෙක්. මං යන්නේ රෂියන් වල වොරොන්සොව් ස්ටේට් යුනිවර්සිටි එකට. හායි, මගේ නම කවින්ද දිල්හාර. මං ආවේ බණ්ඩාරවෙත ඉඳන්. මං ස්ටඩි ඇඩ්වයිසර් ආයතනය ගැන දැනගත්තේ තාත්තගේ හිතවතෙක් මාර්ගයෙන්. මං ස්ටඩි ඇඩ්වයිසර් ආයතනයට මුලින්ම ආවම මට හම්බුනේ හනීෂා මිස්ව. මට යන්න හොඳ කන්ට්‍රි එකක් සහ හොඳ කොලෙජ් එකක් තෝරලා දුන්නේ හනීෂා මිස්. මං යන්නේ රෂියන් වල වොරොන්සොව් ස්ටේට් යුනිවර්සිටි එකට. මං මුලින්ම යන්නේ රෂියන් ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න. ඊට පස්සේ මම කරන්න බලාපොරොත්තු වෙනවා ඔටෝමොබයිල් ඉංජිනේර් ඩිග්‍රි එක. මේක තමයි මට හම්බෙච්ච වීසා එක. මේ ස්ටාෆ් එක ගැන කිව්වොත් හරිම ෆ්‍රෙන්ඩ්ලි. විශේෂයෙන්ම කිව්වොත් හනීෂා මිස් තමයි මගේ හැමදේම මට කරලා දුන්නේ. කවුරු හරි ස්ටුඩන්ට් වීසා යන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ස්ටඩි ඇඩ්වයිසර් ආයතනයට පැමිණෙන්න. මට ඉතා විශ්වාසයෙන් කියන්න පුළුවන් ඒ ආයතනයෙන් 100%ක් වීසා එක ලබා දෙනවා.